හිටපු අධිවාසී නායක ඌරුවර්ගයේ තිසා හාමිලාත්තන්ගේ පිළිතුරට පුෂ්පෝපහාර දැක්වීමෙන් අනතුරුවයි උත්සවය පැවැත්වුණේ. ආදිවාසී සංස්කෘතියේ වෙනස්කම් පිළිබඳ තීරණය කිරීමට ආදිවාසී තරුණ තරුණියන් නියෝජිතයන් ලෙස හඳුනා ගැනීම යට තේමාව යටතේ උත්සවය සංවිධානය කෙරුණේ. ලෝක ආදිවාසී දින සැමරුම 1989 වසරේදී ආරම්භ කෙරුණා. එහෙම කොදෝමුණොත් මේ ඇත්තන්ට කාලමැච්චක් මංගච්චනකුට රටක් ඉදිරි තැනට ඇන්න මංගච්චන්න නීතියක් තිබෙන්න ඕන. ඒ තැන මේ ඇත්තෝ විශ්වාස තැන මන්දු කරනවා. හැබැයි මේ පරපුරේ මිනිග්ගජ්ජුන් නීතියයි දෙකමේ ලොකු ගැටුමක් තිබෙනවා. මේ ඇත්තෝ කලාපොජ්ජේ ජීවත් වෙන මන්ද වෙනවා, සම්ප්‍රදාය හැටිමට ජීවත් වෙන මන්ද වෙනවා. ඉතින් ඒ ජීවත් වෙන මන්ද වෙන ක්‍රමේ නීතියට විරුද්ධයි. ඒ නීතියට විරුද්ධ තැන මන්ද වුණාම මේ මිනිග්ගජ්ජු හැම දවස් පොජ්ජෙම දඩ පොජ්ජ, ගෙවුම් පොජ්ජ මන්ද කරන්න ඕන, උසාවි පොජ්ජේ මංගච්චන්න ඕනි, සමහර වෙලා පොජ්ජට කූඩු පොජ්ජෙන් රඳන්න. ඉතින් මෙන්න මෙහෙම මාමකැච්චක් ලොකු ගැටුම් තිබෙනවා. ඒ ගැටුම් නිසා මිනිග්ගජ්ජු මේ පරපුරෙන් වෙනස් වෙන මන්ද වෙනවා. ඉතින් මේතන ලොකු පාඩුවක් මේ රට පොජ්ජෙට. කලාපොජ්ජත් ගිනි රැච්ච මන්ද කරනවා, හොරතැනින් කලාපොජ්ජත් පටාරිනවා. හැබැයි හෙනන්නේ ගල ජීවත් වෙන මන්ද වෙන නෑනියෙකුට කැලාවට මංගච්චලා දරකොටයක් යන්න මංගච්චන්න තහනම්. ඒ ඇත්තෝ දරකොටයක් මම් පොජ්ජ යන්න මංගච්චුවනම් වනජීවී දෙපාර්තමේන්තුවෙන් ඇල්ලුම් පොජ්ජ මන්ද කරලා නඩු පොජ්ජ මන්ද කරනවා. ඉතින් මේ මංගච්චපු කාලමැච්චක හූරයි නෑනි දෙකමම කැලා පොජ්ජට මංගච්චලා දර පොජ්ජ යන්න මංගච්චිනුකට නෑනිට රුකුල් පොජ්ජට මංගච්චන්න කතා දැමලා හූරට නඩු පොජ්ජ මන්ද. ඉතින් කොහොමද මේ පරපුරක් ඉස්සරහට ඇන්න මංගච්චන්නේ? ඔබේ පවුල් පිළිබඳව, දරුවන් පිළිබඳව සංගණනයක්. ඒ සංගණනය තුළින් කරුණු කාරණා එකතු කරගෙන අපි ඉදිරිය සැලසුම් කරමු. ඔබේ සහභාගිත්වයෙන් ඔබේ මඟ පෙන්වීම තුළ ඒ සංගණනය කරන්නයි අපි බලාපොරොත්තු වෙන්නේ. මේ රටේ නියම උරුමකාරය ඔබ. මේ රටේ සැබෑ උරුමකාරය ඉන්නා ඒ බව තහවුරු වෙන්නට ඕන. ඒ වෙනුවෙන් කළ හැකි සියලු කටයුතු කරන්න අපි සූදානම්. මැයි මාසේ මේ පිළිබඳව පත්‍රිකාව ලියවිල්ල අමාත්‍ය මණ්ඩලයට ඉදිරිපත් කළා. ලබන සතිය වෙනකොට අමාත්‍ය මණ්ඩලයට පනත ඉදිරිපත් කරනවා. සැප්තැම්බර් මාසේ ඇතුළත අපි බලාපොරොත්තු වෙනවා පාර්ලිමේන්තුවට මේ පනත ගෙනල්ලා නීතියක් බවට ඔබේ අයිතිය, ඔබේ උරුමය, ඔබේ අනන්‍යතාවය සම්මත කරලා දෙන්න.